සුබ දවසක් සියලු දෙනාටම. අතේ තියෙනව නේද මොබයිල් ෆෝන් එක. ඔය මොබයිල් ෆෝන් එක යූස් කරලා සල්ලි හොයන්න ජෙනුවින් මෙතඩ් එකක් තිබුණොත් ගොඩක් කට්ටියන්ට පුළුවන් වෙවි. ඒ මෙතඩ් එක යූස් කරලා සල්ලි හොයන්න. ඒක තමයි ඇත්ත. ගොඩක් කට්ටිය යූස් කරන්නේ මොබයිල් ඩිවයිස් එක. ඔය මොබයිල් ඩිවයිස් එක හරියට යුටිලයිස් කරන්න පුළුවන් මෙතඩ් එකක් තිබුණොත් ඕන කෙනෙකුට පුළුවන් වෙවි සල්ලි හොයන්න. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම මම අද කතා කරනවා ලස්සන කන්සෙප්ට් එකක්. මේ කන්සෙප්ට් එක 100%ක්ම මොබයිල් ෆෝන් එක තිබුණත් 100%ක්ම ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ වගේම මේ මෙතඩ් එක ඇතුලේ මම ඉන්කම් එක 100%ක් ගැරන්ට් කරනවා. හරි. මොකක්ද මෙතඩ් එක? ඔව් මේ මෙතඩ් එකේදී ඔයාලට ඇප් දෙකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙවි. ඒ වගේම එහෙම නැත්නම් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඔප්ෂන්ස් දෙකෙන් පළවෙනි ඔප්ෂන් එක ගැන කතා කරන්න ඉස්සරින්ම සෙකන්ඩ් ඔප්ෂන් එක ගැන කතා කරනවා. සෙකන්ඩ් ඔප්ෂන් එක ඔයාගේ මොබයිල් ඩිවයිස් එක තියෙනවනේ. මේ වෙද්දී ඔයා Android ඩිවයිස් එකක් නම් ඔයා යූස් කරන්නේ. යන්න Play Store එකට ගිහිල්ලා සර්ච් කරන්න Band Lab Music Making Studio. ඔයාට ඇප් එක හොයාගන්න පුළුවන් වෙවි. ඇප් එක හොයාගත්තට පස්සේ ඕක ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න Android version එක නම් යූස් කරන්නේ. එහෙම නැත්නම් ඔයා iOS version එකක්, එහෙම නැත්නම් Apple version එකක් ඔයා යූස් කරනවා නම් ඒකම සර්ච් කරන්න App Store එකේ ගිහිල්ලා Band Lab Music Making Studio කියලා සර්ච් කරාට පස්සේ මේ ඇප් එක හොයාගන්න පුළුවන් වෙවි. මේ ඇප් එක හොයාගත්තට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ Apple device එකට. Apple device එක වගේම ඔයා PC එකෙන් නම් මේ වැඩේ කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා PC එකේ එහෙම නැත්නම් මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා නම් මේ වැඩේට හරියටම හරි. මේ ඇප් එකත් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ Band Lab එකේම තමයි. Band Lab එකේ මෙන්න මේ Cake Walk කියන ඇප් එක. ඩවුන්ලෝඩ් කරගන්න PC එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගන්න බෑ වගේ හිතනවා නම් PC එකෙන් ඔන්ලයින් යූස් කරන්න ඕනේ කියලා හිතනවා නම් මේ concept එක ඔයාලට පුළුවන් මේ ඇප් එක එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක යූස් කරන්න. මේ වෙබ්සයිට් එකේ නම තමයි soundtrip.com. soundtrip.com එකට යන්න. soundtrip.com එකට ගියාට පස්සේ paid version එක ඇතුලේ යූස් කරන්න වේවි. ඔයාට ඒක comfortable නම් ඔයාට පුළුවන් මේක ඔන්ලයින් යූස් කරන්න. anyway options තුනක් තියෙනවා. offline ඔයාට යූස් කරන්න මේ ඇප් දෙක. ඒ වගේම මෙන්න මේ ඇප් එක. offline යූස් කරනවා නම් offline එහෙම නැත්නම් totally free ඔයාට මේ වැඩේ කරන්න පුළුවන් මේ ඇප් තුන හරහා. ඒ වගේම ඔයාට online කියන concept එක ඇතුලේ මේ ඇප් එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක යූස් කරන්න ඕනේ නම් කිසිම බාධාවක් නැහැ. මේ වෙබ්සයිට් එක යූස් කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක යූස් කරනවා. හරි මම මේ වෙබ්සයිට් එක යූස් කරන්නම්කෝ. මේ වෙබ්සයිට් එක යූස් කරනවා. එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එක වෙන්න පුළුවන්. මේ ඇප් ටික වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ main purpose එක තමයි create කරන එක sound beats. එහෙම නැත්නම් අලුත් sound effect create කරන එක තමයි මෙන්න මේ මම කිව්වා ඇප් හතරෙන්ම වෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ concept හතරෙන්ම වෙන්නේ sound effect create කරන එක. sound effect create කරන process එක ඇතුලේ සමහර විට ඔයා music industry නොවෙන්න පුළුවන්. හැබැයි panic වෙන්න එපා. මොකද මෙන්න මේ tools හරහා අපිට පුළුවන් අපි music industry ඉඳී එන්නතත් එහෙම නැත්නම් beginner කෙනෙක් විදියට ආවත් මෙන්න මේ music කියන concept එක ඇතුලේ අපිට පුළුවන් අපිට ගැලපෙන එහෙම නැත්නම් අපිට ඕන විදියට sound effect create කරන්න. sound effect create කරන process එක ඇතුලේ අපි කියමුකෝ මේ වගේ website එකක් මේ වගේ website එකකට ගත්තට පස්සේ මෙන්න මෙතන එහෙම නැත්නම් අලුතෙන් project එකක් open කරාට පස්සේ project එකට ඕන දකුණු අත පැත්තේ වඩ ගිහිල්ලා බලන්න පුළුවන් මේකේ ඕන දේවල් ඕන තරමට තිබෙනවා. එහෙම නැත්නම් මෙන්න මේකේ සම්පූර්ණ එහෙම නැත්නම් original sound clip ඒ වගේම beats ඒ වගේම drums bass piano ඒ වගේම guitar මේ වගේ options ගණනාවක් ඇතුලේ sound effect මේකේ තියෙනවා. අපි කියමුකෝ මට ඕන beats එකක් ගන්න නම් මෙන්න මේ beats එක උඩ click කරාට පස්සේ ඔයාලට මම play කරලා පෙන්නන්නම් මේකේ ලොකු beats ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට පේනවා මේ beat කියන කැටගරිය ඇතුලේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් bass කියන කැටගරිය මෙතන තියෙනවා. එතන bass තියෙනවා වගේ මෙන්න මෙතන ගිහිල්ලා බලන්න පුළුවන් pianos available. මේ විදිහට already create කරගත්ත clips මෙතන available. ඔයාට ඕන නම් මෙන්න මේ clips use කරන්න පුළුවන් ඔයාගේ මෙන්න මේ sound clip creation process එකට. එහෙම නැත්නම් ඔයාට මේ clip create කරන්න එහෙම නැත්නම් මේ clip හරියන්නේ නැහැ වගේ හිතනවා නම් ඔයාට මේ option එක එහෙම නැත්නම් ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතනින් pattern beat maker කියන option එක තියෙනවා. pattern beat maker වගේම instrument. ඒ කියන්නේ ඔයාට ඕන instrument එකක් ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතන instrument change කරන්න පුළුවන්. instrument change කරන්න පුළුවන් වගේම ඒ instrument වල sound effect මෙන්න මෙතන තියෙනවා. sound effect patterns
ඒ වගේම පියානෝ රෝල්ස්, ඒ වගේම ඉෆෙක්ට් කියන ඔප්ෂන්ස් මෙතන තියෙනවා. ඉෆෙක්ට් කියන ඔප්ෂන්ස් මෙතන තියෙනවා වගේම ඔයාලට ගැලපෙන විදිහට අපි කියමුකෝ පැටර්න් එකක් ඔයා යූස් කරනවා නම් ඔයාගේ සවුන්ඩ් ඉෆෙක්ට් එක ක්‍රියේට් කරන්න. ඔයාලට ගිහිල්ලා මෙන්න මේ විදිහට පැටර්න්ස් අවైలබල්. ඔයාගේ පැටර්න් එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ඔයාලට කොයි විදිහටද එහෙම නැත්නම් ඇඩ් කරන්න ඉන්ස්ට්‍රුමන්ට් ඇඩ් කරන්න පුළුවන් වගේම මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ පැටර්න් එකට ඔයාගේ මියුසික් එක ක්‍රියේට් කරගන්න. ඔයාගේ මියුසික් එක ක්‍රියේට් කරගන්න පුළුවන් වගේම ඔයාලට ඕනේ නම් මේ විදිහට මම පැටර්න් එකක් මේ රෑන්ඩම්ලි මේ විදිහට ක්ලික් කරේ. මේ රෑන්ඩම්ලි ක්ලික් කරේ කොයි වගේ සවුන්ඩ් ඉෆෙක්ට් එකක්ද තියෙන්නේ කියන දේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට යුනික් සවුන්ඩ් ඉෆෙක්ට් එකක් ඕනේ නම් මේක ඇතුළේ ක්‍රියේට් කරගන්න පුළුවන්. මේක ඇතුළේ ක්‍රියේට් කරගන්න පුළුවන් වගේම ඔයා ක්‍රියේට් කරනවා මේ විදිහට යුනික් සවුන්ඩ් ඉෆෙක්ට් එකක්. යුනික් සවුන්ඩ් ඉෆෙක්ට් එකක් වගේම ඒකට තවත් මේ විදිහ එහෙම නැත්නම් තවත් බීට් එකක් බේස් එකක් ඇඩ් කරගන්න ඕනේ කියලා හිතනවා නම් මේ පැත්තේ තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේක මේ විදිහට අයින් කරලා එහෙම නැත්නම් මෙතනින් මේක අයින් කරලා ඔයාට පුළුවන් මෙන්න මෙතන මියුසික් කියන ටැබ් එකට ඇවිල්ලා ඔයාගේ බීට් එක ඔයාට ඕනේ නම් මෙතනට මේ විදිහට ඇඩ් කරන්න. ඔයාට ගෙනල්ලා ඒ බීට් එක මෙතනට ඇඩ් කරන්න පුළුවන්. බීට් එක ඇඩ් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒ බීට් එකේ කොයි විදිහේ සවුන්ඩ් එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි මැනුවලි හදන එකම තමයි මේ බීට් එකක් ඇතුළත් හදලා තියෙන්නේ. anyway මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ එහෙම නැත්නම් අපි කියමුකෝ මෙන්න මේ විදිහට හදලා තියෙනවා. ඒ කියන්නේ ඔයා බීට් එක දාලා එහෙම නැත්නම් ඔයාගේ මැනුවලි ඔයා හදා ගන්න ඕන සවුන්ඩ් ඉෆෙක්ට් එකක්. ඔව් සමහර විට කොම්ප්ලිකේටඩ් වෙන්න පුළුවන් සවුන්ඩ් ඉෆෙක්ට් එකක් හදන්න. හැබැයි නමුත් මහ ලොකු අමාරු නෑ සවුන්ඩ් ඉෆෙක්ට් එකක් හදන්න. සවුන්ඩ් ඉෆෙක්ට් එකක් හදන ප්‍රොසෙස් එක අමාරුයි කියලා හිතන්නකෝ. හරි අමාරුයි නම් ඔයාලා මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයා යන්න YouTube එකට ගිහිල්ලා සර්ච් කරන්න. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති බෑන්ඩ් ලැබ් එකේ ඇප් එක යූස් කරන විදිහත් හොඳටම තියෙනවා YouTube එකේ ටියුටෝරියල්ස්. ඒ වගේම තමයි යාලගේ PC එකෙන් යූස් කරන මෙන්න මේ ඇප් එක යූස් කරන එක ගැන ටියුටෝරියල්ස් ඕන තරම් අවైలබල්. ඒ ටියුටෝරියල් එක චුට්ටක් බැලුවට පස්සේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් කොහොමද බීට්ස් එකක් ක්‍රියේට් කරගන්නේ. බීට් එකක් ඇයි මම ක්‍රියේට් කරන්න කියන්නේ. මේ වගේම කිව්වා ඔයාලට මේක මොබයිල් ෆෝන් එකෙන් ඔයාලට බීට් එක ක්‍රියේට් කරන්න පුළුවන් 100%ක්. මොබයිල් ෆෝන් එකෙන් යූස් කරන්න පුළුවන් වගේම එහෙම නැත්නම් ක්‍රියේට් කරන්න පුළුවන් වගේම මෙතනින් මම බීට් එකක් ක්‍රියේට් කරගෙන මේ බීට් එක ඔයාට ඕන විදිහට ඔයාට පුළුවන් මෙන්න මෙතන එක්ස්පෝර්ට් කරගන්න. ඔයාට වෙන විදිහට එක්ස්පෝර්ට් කරගන්න යද්දී MP3 එකක්ද ඕන විදිහට මේක ඔයාට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මේක ඔප්ෂන්ස් ටික තියෙනවා. අපි කියමුකෝ MP3 එකක් විදිහට මම මේක එක්ස්පෝර්ට් කරගන්නවා. MP3 එකක් විදිහට මේ වගේ බීට් එකක් එක්ස්පෝර්ට් කළා මම මොකද කරන්නේ? ඒක නිකන් තියන් ඉන්නවද? නෑ. ඒක තියන් ඉන්නේ නෑ මම. එහෙම නැත්නම් මම එනවා ඊළඟට මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි artistledmusic.com. ඔව් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා චුට්ටක් ඔයාම ගිහිල්ලා බලන්නකෝ. ඔයාම ගිහිල්ලා බැලුවට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. මේ වෙබ්සයිට් එක ඇතුලේ සේල් කරනවා මියුසික් ක්ලිප්. මම චුට්ටක් මේ මියුසික් ක්ලිප් එකක් වඩ ප්ලේ කරලා පෙන්නන්නද? ඔයාලට පේනවා ඇති ඒක ඇතුලේ සේල් කරන්නේ අර විදිහට හදාගත්ත මියුසික් ක්ලිප් එහෙම නැත්නම් බීට්ස්. ඒ වගේම මම ඊළඟට එනවා මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි Buddha Vibers. ගිහිල්ලා බලන්න. මේ වෙබ්සයිට් එක ආවට පස්සේ මේ වෙබ්සයිට් එකේ තෝරන තරම් සවුන්ඩ් ක්ලිප් අවైలබල්. මම සවුන්ඩ් ක්ලිප් කීපයක් ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාට ඒ වගේ සවුන්ඩ් ක්ලිප් කීපයක් ප්ලේ කරලා බලන්න පුළුවන්. මේ දෙවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එකම තමයි මේ තුන්වෙනි වෙබ්සයිට් එක. මේ තුන්වෙනි වෙබ්සයිට් එකේ නම තමයි beatstar.com. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ වෙබ්සයිට් එකේ සවුන්ඩ් ක්ලිප් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාට ඕන එකක් ප්ලේ කරලා බලන්න පුළුවන්. සවුන්ඩ් ක්ලිප් ප්ලේ කරනවා වගේම මේ සවුන්ඩ් ක්ලිප් අපිට ප්ලේ කරලා බලන්න පුළුවන්. හැබැයි නමුත් අපිට මේ සවුන්ඩ් ක්ලිප් ගන්න බෑ. සවුන්ඩ් ක්ලිප් ගන්න බෑ. හැබැයි නමුත් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ සවුන්ඩ් ක්ලිප් එකක් මම ගන්නවා නම් මේ වෙබ්සයිට් එක ඇතුලේ මම $29ක් ගෙවන්න ඕන. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එක ඇතුලේ මම $25ක් ගෙවන්න ඕන එක සවුන්ඩ් ක්ලිප් එකකට. මේ වෙබ්සයිට් එක ඇතුලේ මම $20ත් $80ත් අතර ගෙවන්න ඕන මගේ පර්පස් එකත් එක්කම. එතකොට මොකද්ද තියෙන ඔපචුනිටි එක? ඔපචුනිටි එක තමයි ඔයා මෙතනින් ක්‍රියේට් කරගත්තොත් මේ විදිහේ genuine sound clip එකක් genuine විදිහටම සේල් කරන්න පුළුවන්. ඔව් ගිහිල්ලා බලන්න පුළුවන්. අපි කියමුකෝ මේ වගේ වෙබ්සයිට් එකකට කොච්චර monthly visit කරනවද? ගිහිල්ලා බලන්න මේ වගේ වෙබ්සයිට් එකකට genuine විදිහේ visitors ප්‍රමාණයක් එනවා. ඒ visitorsලා එන්නේ සම්පූර්ණයෙන් මෙන්න මේ තියෙන music එකක් buy කරන්න. music එකක් buy කරන්න. ඔව් music එකක් buy කරන්න මේ විදිහේ වෙබ්සයිට් එකක් launch කරාට මේ music එක එහෙම නැත්නම් ඔයාගේ visitor මෙතනට ගේන්න නම් තව පොඩි දෙයක් තියෙනවා කරන්න. ඒ දේ ඔයා අනිවාර්යෙන් කරන්න ඕන. එහෙම නැත්නම් මම පළවෙනි
පළවෙනියට පෙන්වන්න ඕනේ මේ වෙබ්සයිට් එක. ඔව් මේ වෙබ්සයිට් එකේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ තියෙනවා mainly YouTube channel එකක්. මේ තියෙන මෙයාගේ YouTube channel එක. සමහර විට හම්බ වෙලා ඇති. සමහර විට හම්බ වෙලා නැතුව ඇති. ඔව් ගිහිල්ලා බලන්න. මේ මියුසික් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මෙයා ක්‍රියේට් කරන මියුසික් මෙයා ගේනවා මෙයාගේ YouTube channel එකට. ඒ වගේම තමයි මෙයා එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකේ ඕන මේ විදිහටම එයා ක්‍රියේට් කරන මියුසික් ගේනවා එයාගේ YouTube channel එකට. එයාගේ YouTube channel එකට ගේනවා. ඒ වගේම තමයි මෙයාත් ඒ concept එක ඒ විදිහට ප්‍රැක්ටිස් කරලා එයාගේ YouTube channel එකට එනවා. එක ගලෙන් කුරුල්ලෝ දෙන්නයි. එක ගලෙන් කුරුල්ලෝ දෙන්නයි කොහමද? එහෙම නැත්නම් ඔයාට මෙතනින් මියුසික් එක ඔයා ක්‍රියේට් කරවතින් ඔයාගේ YouTube channel එක one shot ගොඩ. one shot YouTube channel එක ගොඩ වගේ ඔයාගේ YouTube channel එක ගොඩ යනවත් එක්කම එහා පැත්තට ඔයාගේ selling business එක එහෙම නැත්නම් music selling business එක ඇතුලේ genuine විදිහේ income එකක් ඔයාට generate කරන්න බැරි වේවිද? ඔව් සමහර විට හිතෙන්න පුළුවන් බැරි වේවි කියලා. ඒ සමහර විට online business කියන concept එක හරියට absorb කරගත්ත නැති කෙනෙක් වෙන්න පුළුවන්. anyway පළවෙනි opportunity තමයි ඔයාට mobile device එකෙන් වගේම PC එකෙන් ඔයාට පුළුවන් නම් මේ විදිහේ music clip එකක් create කරන්න. ඒ music clip එක අනිවාර්යෙන් ඔයාට ගේන්න පුළුවන් ඔයාගේ YouTube channel එකට ගෙනල්ලා දාලා බලන්න. YouTube channel එකකට post කරාට පස්සේ ඔය වගේ music clip එකකට කොච්චර ලොකු views ප්‍රමාණයක්. මොකද entertainment කියන category තියෙන්නේ. entertainment කියන category නම් තියෙන්නේ. ඔයාට ගිහිල්ලා මේක post කරලා බලන්න පුළුවන්. post කරලා බැලුවට පස්සේ ලස්සන views ප්‍රමාණයක් ඔයාගේ මේ music එකට එවි. ඔයාගේ music එකට එනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ secondly ඔයාගේ music sale business එකට අත ගහන්න ලස්සන business model එකක්. ලස්සන business model එකක් වගේම ඕනම කෙනෙකුට මේක එහෙම නැත්නම් මේ concept එකට එන්න පුළුවන්. කිසිම බාධාවක් නැහැ. කිසිම බාධාවක් නැහැ වගේම මම මෙතනදී පෙන්නුවේ YouTube channel 3යි. YouTube channel 3ක් මම මෙතනදී පෙන්නනවා. හැබැයි නමුත් ඔයාලට ගිහිල්ලා YouTube එකේ commonly search කරලා බලන්න පුළුවන් rap instrumental. search කරලා බලන්න. search කරලා බැලුවට පස්සේ මෙන්න මේ category ඇතුලේ ඔයාට identify කරගන්න පුළුවන් වෙවි ලොකු channels ප්‍රමාණයක්. ලොකු channels ප්‍රමාණයක් identify කරගන්න පුළුවන් වෙවි. වගේම මේ හැම channel එකම මම කිව්ව concept එක 100% practice කරනවා ඇති. ගිහිල්ලා බලන්න මම මේ randomly ගත්ත channels ටිකක් randomly ගත්ත වෙබ්සයිට් එකක් විතරයි පෙන්නුවේ. හැබැයි concept එක මේක. ලස්සන concept එකක්. මේ පළවෙනි concept එක එහෙම නැත්නම් second concept එක. මේ second concept එක ඕනම කෙනෙකුට follow කරන්න පුළුවන්. follow කරන්න යද්දී YouTube channel එකක් හරියට කරන්න දන්නේ නැත්නම් මේ master course එක ඇතුළේ කතා කරලා දිනවා. හරියට කොහොමද YouTube channel එකක් start කරන්න කියන process එක. ඒ වගේම තමයි තමන්ගේ website එක, තමන්ගේ blog එක launch කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ master course එක ඇතුළේ කතා කරලා දිනවා. හරියට කොහොමද තමන්ගේ blog එක genuine විදිහටම launch කරන්න කියන process එක. ඔව් මේ process දෙක දන්නවනම් ඔයාට පුළුවන් genuine විදිහට මම කිව්වද concept එක එහෙම නැත්නම් genuine විදිහටම ඒ concept එක ඇතුළේ සල්ලි හොයන්න. ඒ වගේම තමයි SL online pro ගේ process එක. ඔව් process එක මගේ පළවෙනි step එකේ තියෙන YouTube එක, second step එකේ තියෙන තමන්ගේ blog එක start වෙන්න ඕන. third step එකේදී තියෙන selling business එක, selling business එකේ drop shipping business එකේ concept එක. ඒ වගේම තමයි KDP business එක තවත් concept එකක්. ඒ වගේම තමයි online business එකේ foundation එක වැටලා තියෙන social media උඩ. social media අද YouTube channel එක විතරයි එයා utilize කරන්නේ. YouTube channel එක විතරක් utilize කරලා ලොකු income එකක් එයා generate කරනවා මේ music business එක ඇතුලේ. හැබැයි social media ඉතිරිව generate කළොත් එහෙම නැත්නම් ඉතිරි social media stable කළොත් ඔය වගේ කී ගුණයකින් ඔයගේ income එක වැඩි වේවිද? ඒක තමයි ඇත්ත. මෙතන කතා කරලා තියෙනවා social media ඇතුලේ සල්ලි හොයන process එක A to Z. ඒ වගේම තමයි මෙන්න මෙතන කතා කරලා තියෙනවා තමන්ගේ business එකක් genuine විදිහටම virtual space එකේ හෝ physical marketplace එක කොහොමද launch කරන්න කියන process එක. ඒ වගේම තමයි 5 upwork වල වැඩ කරන process එකත් මෙතන A to Z කතා කරලා තියෙනවා. 5 upwork වල වැඩ කරන්න ඔව් සමහර කට්ටියන්ට ඉතින් skill නැහැ. ලංකාවේ ගොඩක් කට්ටියන්ට හැබැයි anyway skill හදාගන්න කැමතිත් නැහැ. skill නැති කට්ටියන්ට තියෙන opportunity එකක් මෙතනදී Photoshop learn කරන්න පුළුවන් A to Z. මෙතනදී WordPress A to Z learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි video editing මෙතනදී A to Z learn කරන්න පුළුවන්. major skill තුනක් හදලා තියෙනවා. ඕනම කෙනෙකුට පුළුවන් major skill තුනක් study කරලා හදාගන්න. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා සල්ලි හොයන process එක මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වලට access කරන link එක. චුට්ටක් ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා ඔයාට ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ concept එක ඇතුළේ stable වෙන්න අද පුළුවන් මෙන්න මේ master courses එකෙන් join වෙලා ඔයාගේ journey එක start කරන්න subject එක A to Z learn කළා. ඒ වගේම තමයි join වෙන ඕනම කෙනෙකුට හම්බ වෙනවා direct මගේ WhatsApp support එක lifetime. ඒ වගේම තමයි 100% guarantee. ඔයා මේ master course එකක් learn කළා නම් මේ subject එකට එන්නේ අනිවාර්යෙන්ම මම subject එක ඇතුලේ stable කරනවා. එහෙම නැත්නම් සල්ලි හොයන තැනට මම ගේනවා. 100% guarantee කවුරුත් දෙන්නේ නැහැ. හැබැයි ඔයාට දීලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවනම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට වගේම especially මතක් කරන්න ඕන club එක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න පුළුවන්.
ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙලා බලන්න මේ ක්ලබ් එක ඇතුලේ මොනවද වෙන්නේ කියන දේ. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් ඒ ඔපචුනිටි එකක් දීලා තියෙනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ හැම ලින්ක් එකක්ම තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලලා ඔයා මේ සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් අද ඇවිල්ලා පුළුවන් මේ මාස්ටර් කෝසස් එක ජොයින් වෙලා ඔයාගේ ජර්නි එක ස්ටාර්ට් කරන්න. ඒක ස්පෙෂලි මේ විදිහට මතක් කරන ගමන් මම හිතනවා මෙන්න මේ සවුන්ඩ් ක්ලිප් හදන වැඩෙත් එක්කන් ඔයා මේ වැඩේට එහෙම නැත්නම් මේ කන්සෙප්ට් එකට ඒවි මට හිතන්න පුළුවන්. හැබැයි නමුත් ඔයා කරන එකේ රෙස්පොන්සිබිලිටි එක තියෙන ඔයාට ඔයා කළොත් ජෙනුවින් විදිහේ ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් වේවි ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ. ඔව් ස්ටඩි කරන්න. ඔව් සවුන්ඩ් ක්ලිප් ක්‍රියේට් කරන විදිහ ස්ටඩි කරන්න. ස්ටඩි කරලා මේ කන්සෙප්ට් එකට එන්න. ලස්සන කන්සෙප්ට් එකක් වගේම චුට්ටක් මට මේ ගැන කතා කරන්නත් හිතුණා. ඔව් දෙවෙනි ඇප් එක මේ වෙද්දී සමහර විට ලංකාවේ රෙසිඩන්සි වෙන්න පුළුවන්. සමහර විට ලංකාවෙන් එළිය රෙසිඩන්සි වෙන්න පුළුවන්. ලංකාවෙන් එළිය කට්ටියන්ට ලොකු ඔපචුනිටි එකක් තියෙවි මේ මෙතඩ් එක ඇතුලේ. යන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි repocode.co එක ගැන චුට්ටක් හොයන්න. ඔයාලා බලුවට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි මේකෙන් ඇඩිෂනල් ඉන්කම් එකක්. ඔයාගේ තියෙන ඉන්ටර්නෙට් පැක් එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙනවා නම් එක්ස්ට්‍රා යූස්ලස් එහෙම නැත්නම් යූස් කරන්නේ නැති ඉන්ටර්නෙට් කනෙක්ෂන්ස් එහෙම නැත්නම් යූස් කරන්නේ නැති ඔයාගේ බන්ඩල් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ බන්ඩල් එක ෂෙයා කරලා ඔයාට පුළුවන් ජෙනුවින් විදිහේ ඉන්කම් එකක් ගන්න. ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් මේ වෙද්දින් ඔයාගේ කන්ට්‍රි එක එහෙම නැත්නම් රෙසිඩන්සිත් එක්කන් ඔයාට පුළුවන් නම් මේක යූස් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ඉන්ටර්නෙට් එක ෂෙයා කරලා ඔයාට පුළුවන් ජෙනුවින් විදිහේ ඉන්කම් එකක් ජෙනරේට් කරන්න. චුට්ටක් ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් මේක කිසිම ඉෆර්ට් එකක් නැහැ. ඇප් එක රන් කරන්න විතරයි තියෙන්නේ. ඇප් එක දාලා තිබුණොතින් ඔයාට පුළුවන් වේවි ඔයාගේ එහෙම නැත්නම් යූස් කරන්න නැති ඩේටාස් වලින් ජෙනුවින් විදිහේ එහෙම නැත්නම් එක්ස්ට්‍රා ඉන්කම් එකක් ජෙනරේට් කරන්න. එක්ස්ට්‍රා ඉන්කම් එකක් ජෙනරේට් කරන්න ඕන කෙනෙකුට පුළුවන් මේ ඇප් එක ඔයාගේ මොබයිල් ඩිවයිස් එකට දාලා මුකුත් කරන්න නෑ ඇප් එක දාන්න විතරමයි තියෙන්නේ. සම්පූර්ණ විස්තරය මෙන්න මේකේ තියෙනවා. ඔයාගේ ඇප් එක එහෙම නැත්නම් මෙන්න මෙතනින් ඔයාගේ ෆෝන් එකට මේ ඇප් එක දාලා තියන්න. එතකොට ඔයාගේ ඩේටාස් ඔටෝ ෂෙයා වෙනවා. ඔටෝ ෂෙයා වෙද්දී ඒ ඩේටා යූසේජ් එකත් එක්කම ඔයාට ඔයාගේ earning එක ජෙනරේට් කරන්න පුළුවන් වේවි. earning එක ජෙනරේට් කරන්න පුළුවන් වේවි වගේම ඒ ඔපචුනිටි එක යූස් කරන්න. ඒ ඔපචුනිටි ඕන කෙනෙකුට පුළුවන් යූස් කරන්න. ඒ වගේම මම අද කිව්වා මේ ජෙනුවින් ඔපචුනිටි එක පුතා උපරිම try කරන්න යූස් කරන්න. මියුසික් ඉන්ඩස්ට්‍රි එහෙම නැත්නම් මියුසික් ක්ලිප් කියන්නේ ගිහිල්ලා සර්ච් කරලා බලන්න මියුසික් ක්ලිප් එහෙම නැත්නම් අලාමි වල කොච්චර ලොකුවට සේල් කරන්න පුළුවන්ද. මියුසික් ඉන්ඩස්ට්‍රියට ආවට පස්සේ ලොකු earning ජෙනරේට් කරන්න පුළුවන් මෙන්න මේ සවුන්ඩ් ක්ලිප් එහෙම නැත්නම් මෙන්න මේ බීට්ස් හරහා. ඒ ඔපචුනිටි එකක් ගනයි කියලා මම හිතනවා. anyway මට හිතන්න විතරයි පුළුවන් කියලා කිව්වා. එහෙම නැත්නම් මට කියන්නත් පුළුවන්. මට හිතන්නත් පුළුවන්. හැබැයි නමුත් ඔයාගේ රෙස්පොන්සිබිලිටි එක තමයි ඔයා වැඩ කරන එක. ඔයා වැඩ කළොතින් මේ ෆීල්ඩ් එක තුළ මම කියලා තියෙනවා වැඩ කරන කට්ටියන්ට උපරිම chance එක තියෙනවා. උපරිම chance එක තියෙනවා වගේම SL online pro විදිහට උපරිම සපෝට් එක දෙනවා. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් තමයි පුතා සපෝට් එක දෙන්නේ. නිකන් ඉන්න කට්ටියන්ට no support. වැඩ කරනවා නම් ඕනම සපෝට් එකක් මම දෙනවා. ඕන වෙලාවක මාව ඩිරෙක්ට් කන්ටැක්ට් කරන්න. මගේ Facebook page එක තියෙනවා. Facebook page එකෙන් ඩිරෙක්ට් මැසේජ් එකක් දාන්න 24 hours වලින් අනිවාර්යෙන් reply එකක් ඒවි. ඒ වගේම ඕන එකට කමෙන්ට් එකක් දාලා රික්වෙස්ට් කළොත් ඉන්න ඔයාගේ කමෙන්ට් එකට ජෙනුවින් විදිහේ reply එකක් හම්බ වෙවි. ඒ දෙත් එක කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ කරන පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. ඒ දෙත් එක අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්. මම හිතනවා අද මොනවා හරි කරાવી. ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න.